ඔබ මේ දකින්නේ බෙන්තොට පිහිටි ගලපාත රජමහා විහාරයයි. මෙය ඉතාමත් පෞරාණික හා ඓතිහාසික වටිනාකමක් ඇති රජමහා විහාරයක් වෙනවා. මෙම විහාරයේ ආරම්භය දේවානම්පියතිස්ස රජු සමය තෙක් දිවෙන අතර මහා කාශ්‍යප මහරහතන් වහන්සේගේ අති දුර්ලභ දන්ත ධාතුන් වහන්සේලා මෙහිදී වැඳ පුදා ගැනීමට අවස්ථාවක් ඔබට ලැබෙනවා. මෙහි ඇති ධාතුන් වහන්සේලා ඔබට ජීවිතයේ කිසිදු දිනයක සියැසින් වන්දනා කර ගැනීමට නොහැකි ධාතුන් වහන්සේලාගෙන් සමන්විත වන අතර එම ධාතුන් වහන්සේ වැඳ පුදා ගැනීමට ආරාධනා කරමින් අපි ගලපාත රජමහා විහාරයෙන් සමුගන්නවා..